ආයුබෝවන් සුබම සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ගොඩ දවසකින් තමයි වීඩියෝ එකක් අරගෙන එන්න පුළුවන් වුණේ. ඉතින් අපි දිගටම ඉස්සරහට වීඩියෝස් අරගෙන එනවා. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ළඟම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා ඕල් දාලා තියාගන්න. එතකොට අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම නොටිෆිකේෂන් එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. හොඳයි. අපි යමු අද වීඩියෝ එකේ විස්තර ටික බලන්න. මේ අංග සම්පූර්ණ දෙමහල් සුපිරි නිවස පිහිටලා තියෙන්නේ සීදුව රන්දුළුගම ප්‍රදේශයේ. සීදුව රන්දුළුගම මූතුවාඩිය මාර්ගයේ තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. සීදුව නගරයට කිලෝමීටර් 2ක දුරක් තියෙනවා. රන්දුළුගම නගරයට කිලෝමීටර් 1ක දුරක් තියෙනවා. කටුනායක ගුවන්තොටුපොළට කිලෝමීටර් 4ක දුරක් තමයි තියෙන්නේ. මූතුවාඩිය හන්දියට මීටර් 500ක වගේ දුරක් තමයි තියෙන්නේ. මේ සම්පූර්ණ ඉඩම පර්ජස් 18යි. බෙඩ්රූම්ස් 3ක් තියෙනවා නිවසේ. ලිවින් ඒරියා එකක් තියෙනවා, බාත්රූම් දෙකක් තියෙනවා, බැල්කනි දෙකක් තියෙනවා. මේ නිවස සින්නක්කර ඔප්පු, නල ජලය, විදුලිය, පුළුල් මාර්ග මේ හැම පහසුකමක්ම තියෙනවා. ඒ වගේම CCTV camera පද්ධති, සෝලාර් පැනල් පද්ධති, ඒ පහසුකම් පවා තියෙනවා. ඉතින් ඒ වගේම ඇටච් බාත්රූම්, හොට් වෝටර් සිස්ටම් පවා තියෙනවා. සම්පූර්ණම ටයිල් කරලා තියෙන්නේ. ඒ වගේම ගාඩන් ඒරියා එකෙත් ඉන්ටර්ලොක් ගල් අල්ලලා ලස්සනට ගාඩන් එක ෆිනිෂ් කරලා තියෙනවා. ඉතින් තව වැඩි විස්තර ඔයාලට දැනගන්න පුළුවන් මේ නිවස සම්බන්ධව මම කන්ටැක්ට් නම්බර් එක දාන්නම්. මේ කන්ටැක්ට් නම්බර් එකට කෝල් කරලා වැඩි විස්තර තව දැනගන්න පුළුවන්. මේ සම්පූර්ණ පර්චේස් 18ක ඉඩම සමග නිවස ලක්ෂ පන්සීයක් කෝටි 5ක් තමයි කියන්නේ. ඉතින් ඔයාලට වැඩි විස්තර සහ මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. මේ නිවසට අදාළව මම මේ දාලා තියෙන කන්ටැක්ට් නම්බර්ස් වලට කෝල් එකක් දෙන්න. ඉතින් මම නිවස සම්බන්ධව කෙටි විස්තරයක් ඔයාලට දුන්නේ. තව වැඩි විස්තර ඔයාලට මේ දාලා තියෙන කන්ටැක්ට් නම්බර් එකට කෝල් කරලා දැනගන්න පුළුවන්. ඉතින් එහෙනම් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකල් මම නතර වෙනවා. වීඩියෝ එක සම්පූර්ණයෙන් බලපු ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි. හැමෝටම සුබ දවසක්. ජය වේවා.